වීඩියෝ එක මොකක්ද කියලා මම කියන්නේ සර්ප්‍රයිස් නිසා. ඉතින් මේ වීඩියෝ එක අවසානයේ මම ප්‍රශ්නයක් අහනවා. ඒකට අනිවාර්යයෙන් උත්තර දෙන්න බලාගෙන ඉන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඉතින් සංවාදයක ඉංග්‍රීසි වාට ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි මම ගෙනල්ලා තියෙන්නේ. නින්දට යන වෙලාවට ප්ලේ කරලා නිදා ගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මොකද ඒ ගොඩක් වෙලාවට මොලේට යනවා. ඒක ලොකුවට මම අධ්‍යයනය කරපු දෙයක්, ස්ටඩි කරපු දෙයක්. ඒක නිසා ඒකත් එහෙම කරන්න. වගේම අපි වීඩියෝ එකට යමු. What did you have for breakfast? ඔයා මොනවද උදේට කෑවේ? String hoppers with පොල් සම්බල්. ඉන්දියාප්පන් එක පොල් සම්බල්. Is that all? එච්චරද? No, milk rice too. නෑ, කිරිබතුත් කෑවා. What else? වෙන මොනවද? Had tea too. තේ එකකුත් බිව්වා. You are a greedy fellow. ඔබ මහා පෙරේතෙක්. එහෙම කියන්න එපා. Don't say so. You eat too much. ඔයා කනවා වැඩි. You eat too much. නෑ මම එහෙම හිතන්නේ. No, I don't think so. ඔයා මොනවාද උදේට කෑවේ? What did you have for breakfast? අපි මම නම් ගොඩක් වෙලාවට කන්නේ බත්. ඒ කොළඹ අවට වගේ තැන්වල ගොඩක් වෙලාවට කන්නේ ඉන්දියාප්ප වෙන්න පුළුවන්. එහෙම නැත්තම් ගොඩක්ම විදිහට පාන් කන්නේ. ගොඩක්ම අය මේ කොළඹවට හරි ශනික ආහාර නිසා කැමරට පුරුදු වෙලා දිනේ පාන් එහෙම නැත්තම් ඉන්දියාප්ප වගේ දේවල්. What did you have for breakfast? String hoppers with පොල් සම්බල්. ස්ට්‍රිං හොපර්ස් කියලා කියන්නේ ඉන්දියාප්පනේ. ඉන්දියාප්පයි පොල් සම්බල් තමයි කෑවේ. මම කිව්වනේ ශනික ආහාර නිසා කඩේට ගියා, අරගත්තා, කෑවා. මොකද බත් උයනවා කියලා කියන්නේ වෙනම මේ පරිශ්‍රමයක් දරන්න ඕනේ. ඉතින් මේක කඩේට ගියා, අරගත්තා, කණ එක තමයි ගොඩක්ම ඒ කොළඹවට වගේ අය පුරුදු වෙලා ඉන්නේ. String hoppers with පොල් සම්බල්. Is that all? එච්චරද? Is that all? එච්චරද කියලා අහනවා. ඉතින් දැන් මේ මෙහෙමනේ දැන් ඉන්දියාප්පයි පොල් සම්බල් කෑවගොල්ලෝ සමහර අය ඉන්නවා ගොඩක් දේවල් කනවා. අර සමහර අය ඉන්නවා ගොඩක් දේවල් කනවා. සමහර අය ඉන්න පොඩි දෙයක් තිබුණා සමහරට බත් ටිකක් කෑවත් ඒක මේ සමහරට දෙපාරක් බෙදාගෙන යන එකපාරක් පොඩ්ඩක් බෙදාගෙන සමහරට ඒ කන් ටිකත් ඉතුරු කරන අය. ඒක නිසා තමයි අහන්නේ මේ is that all? එච්චරද කියලා. No, milk rice too. කිරිබතුත් කෑවා. මම කිව්වනේ. දැන් එක දෙකකින් සෑහීමටපත් වෙන්නේ නැති අය ඉන්නවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කියන්නේ කෑමට හුරු වෙලා තියෙන විදිය වෙන්නේ නැති සමහර විට. No, milk rice too. කිරිබතුත් කෑවා. කිරිබතුයි ඉන්දියාප්පයි කනවා කියලා කියන සෙල්ලම් වැඩ නෙවෙයි. බඩට ගොඩක් බර වැඩි. දැක නේද? වෙන මොනවද කියලා අපිට අහන්න ඕන නම් අපි අහන්න ඕන what else වෙන මොනවද කියලා. ඒ සැකනි තමයි ආයෙත් අහන්නේ. මොකද සමහරට මෙහෙම දෙයක් තියෙනවනේ. දැන් අපි ගොඩක් දුරට අපි සමහර අය වෙන් කරගෙන තියෙනවා. මෙයා ගොඩක් කනවා. මෙයා පොඩ්ඩයි කන්නේ. එහෙම කියලා වෙන් කරගෙන තියෙන නිසා තමයි වැඩිපුර මේ අහන්නේ what else වෙන මොනවද? මොකද මෙයා දන්නවා මේ කියන පුද්ගලයා කෑමට පොඩ්ඩක් බර වැඩි කෙනෙක් කියලා. what else වෙන මොනවද? had tea too. තේ එකකුත් බිව්වා. දැන් බඩ කොහොමද? දැන් ඉන්දියාප්ප කාලා ඊට පස්සේ කිරිබත් කාලා ඊට පස්සේ තව තේ එකකුත් බිව්වට පස්සේ බඩ කොහොමද? සාමාන්‍ය නිතර එහෙම කන බොන කෙනෙක්ට නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් එහෙම නොකා ඉඳලා ඒ වගේ කන කෙනෙක්ට නම් ගොඩාක්ම මාරු වෙනවා. You are a greedy fellow. ඔයා නම් මහ පෙරේතෙක්. පෙරේත මිනිස්සෙක්. fellow කියලා කියන මිනිස්සෙක්. පෙරේත පොරක්. You are a greedy fellow. ඔබ සමහරවිට එහෙම කියනවනේ. දැන් ගොඩාක් දේවල් කන කෙනෙක් ඉස්කෝලේ යන දවස්වල වුණත් ළමයින්ට අපෝ යකාද යකන මල පෙරේතෙක් එහෙමනේ කියලා කියන්නේ. පෙරේතයා කියන කෙනා සාමාන්‍ය ඕනට වඩා කනවනේ. බඩගින තිබුණත් නැතත් අර තියෙන ගිජුකම කියලා කියන්නේ ග්‍රීඩි කියලා කියන්නේ ඒකනේ. පෙරේතකම කියන්නේ ඕනට වඩා කනවා. පුදුම ආසයි කෑම වලට. දැන් බත් ටිකක් කාලේ වෙරලා තව ටිකකින් තව මොන හරි බිස්කට් එකක් කනවා, තේ බොනවා, ඒ වගේ කරන අය ඉන්නවා. ඒක නිසා මෙයා ගොඩක් දේවල් කෑව නිසා තමයි ඔයා මහා පෙරේතෙක් කියලා you are a greedy fellow කියලා කියන්නේ. එහෙම කියන්න එපා. Don't say so. එහෙම කියන්න එපා. මෙහෙමනේ දැන් කන්න ඕනේ නිසානේ කන්නේ. අපි කොහොමද ජීවත් වෙන්නේ? කාලා බෙලා ඉන්න තමයි අන්තිම මැරෙන්නේ. කොහොම කෑවත් මැරෙනවා, නොකෑවත් මැරෙනවා. ඒක නිසා don't say so. එහෙම කියන්න එපා. මට ඕන නිසා, මට බඩගිනි නිසා මම කන්නේ. මට කන්න පුළුවන් ප්‍රමාණයට තමයි ගොඩක් හරි අඩුවෙන් හරි මම කන්නේ. don't say so. එහෙම කියන්න එපා. You eat too much. ඔයා ගොඩාක් කනවා. You eat too much. ඔයා ගොඩාක් කනවා. මෙහෙම දෙයක්ත් තියෙනවා. කොයිතරම් බඩගිනි තිබ්බත් ඔයා ගොඩක් කෑවත් ඔයා එක්සර්සයිස් හරි විදියට කරන්නේ නැත්නම් ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද කොලෙස්ටරෝල් වගේ දේවල් ඇවිල්ලා ශරීරයට ලෙඩ දුක් එදෙනෙක් විතරයි වෙන්නේ. මොකද මේ ගොඩාක් කෑවට පස්සේ ප්‍රමාණය අඩු කරලා හරි විදියට කෑම ගන්නවා නම් ඔයාලට කිසිම ලෙඩක් හැදෙන්නේ නැහැ. මොකද මෙයා මේ කන තරමට
හරි විදිහට බැලුවොත් මෙයාට නැති ලෙඩක් වෙන්න බෑ. හැම ලෙඩක්ම තියෙන්න පුළුවන්. මොකද දිගින් දිගට මේ විදිහට කන්න ගත්තොත් කෙනෙක්ව මහත් වෙනවා. මොකද දැන් මේ පුද්ගලයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක නිසා තමයි no I don't think so. මම එහෙම හිතන්නේ නැහැ. ඔයා කනවා වැඩි කිව්වට පස්සේ නෑ මම එහෙම හිතන්නේ නැහැ කියලා කියන්නේ මෙයාට කිසිම ලෙඩක් නැතුව ඇති. ලෙඩක් හැදුන දවසට තමයි යාට තේරෙන්නේ මම මේ විදිහට කෑම පාලනය කරා නම් මට මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. හරි විදිහට එක්සර්සයිස් කරලා තියෙනවා නම් ගැටලුවක් නැහැ ඕන තරම් කෑවට. නමුත් ගොඩක් අය කරන්නේ ගොඩක් දුරට කනවා නමුත් එක්සර්සයිස් එකක් වෙන්නේ නැහැ. ඒක තමයි ජීවිතේට කරන ලොකුම හානිය. ඉතින් මේ කතාව මේ විදිහට අවසන් වෙනවා. මට අහන්න තියෙන ප්‍රශ්නේ තමයි මෙයා මොනවද ගත්ත ආහාර? ගොඩක් ආහාර වර්ග ගත්තනේ. ගත්ත ආහාර වර්ග මොනවද කියන එක තමයි අන්තිමට වීඩියෝ එක ඉවර වෙනකොට මට අහන්න තියෙන්නේ.